Clash of Clans game එකේ ඉන්න පවර්ෆුල්ම ට්‍රූප් එකක් තමයි මෙන්න මේ ඉලෙක්ට්‍රෝ ටයිටන් කියන්නේ. ඉලෙක්ට්‍රෝ ටයිටන් කියන්නේ සෑහෙන පවර්ෆුල් ට්‍රූප් එකක්. ඔයාලා බලා ගන්න පුළුවන් එයාගේ වටේ තියෙනවා ඉලෙක්ට්‍රික් අවුරා එකක්. ඒ ඉලෙක්ට්‍රික් අවුරා එකට අහු වෙන ඕනම ස්කෙලිටන් කෙනෙක් නිකම්ම ඩවුන් වෙලා යනවා. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. කියන්නේ මෙයාගේ මේ ඉලෙක්ට්‍රික් අවුරා එක ඇතුළට එන ස්කෙලිටන්ලා වගේ, එතකොට ආචර්ස්ලා ඕනම කෙනෙක් ඕනම දෙයකට මේ අවුරා එකෙන් ඩැමේජ් එකක් වෙනවා. මෙයා සෑහෙන ලොකු වැලියු එකක් ගන්න පුළුවන් ට්‍රූප් එකක්. මෙයාගේ හිට් පොයින්ට් තියෙනවා 4800ක්, 240ක් තියෙනවා ඩැමේජ් එක. මෙයාගේ තියෙන ප්‍රශ්නේ තමයි ටවුන් හෝල් 16න් පස්සේ ලෙවල් එකක් තාම මෙයාට දීලා නෑ. තාම ලෙවල් 4 තමයි මෙයාගේ උපරිම මැක්ස් ලෙවල් එක විදියට තියෙන්නේ. සුපිරිම ට්‍රූප් එකක්, සුපිරිම ලස්සන ඇටැක් ටිකක් ගේන්න පුළුවන්, ලස්සන ආමිස් වලට යූස් කරගන්න පුළුවන් ට්‍රූප් එකක් තමයි ඉලෙක්ට්‍රෝ ටයිටන් කියන්නේ. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෆලෝ කරන්න අමතක කරන්න එපා. මේ වගේ වටින වීඩියෝ දැනගන්න මාව ෆලෝ කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම ජය වේවා.